අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්න slconstruction YouTube channel එකෙන් ගෙන මේ වීඩියෝ එකටත් අපි සාමාන්‍යයෙන් විවාහයක් කරන්න කලින් හඳහන් දෙක ගලපලා 20 පොරොන්දම කොහොමද කියලා බලනවා. අන්න ඒ වගේම අපි නිවසක් හදනකොටත් 11 පොරොන්දම කියලා එකක් බලනවා. ඒකට සාමාන්‍යයෙන් කියන්නේ වර්ගය බලනවා කියලා නැත්නම් නැකත් සිහුම් කරනවා කියලා. අන්න ඒ දේ කරන්න කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. 20 පොරොන්දමේදී පොරොන්දම් 20ක් ගලවලා බලනවා. නමුත් නිවසකට ඒක කියන්නේ 1.10 පොරොන්දම කියලා. ඒ කියන්නේ 1/10 කියන්නේ පොරොන්දම 11ක් තමයි මේකෙදි ගලපලා යන නිවසයි ගෙහිමියාගේ නැකතයි එක්ක. අන්නේ මේ 11 පොරොන්දම ගලපලා ගෙහිමියාගේ නැකතට හරියන වර්ග අඩි ගානක් තමයි අපි නිවසට ගන්න ඕනේ. හරි මේක මහා ලොකු කාර්යයක් නෙවෙයි පොඩි සරල කාරණයක් තියෙන. ඒක පොඩි කැල්කියුලේෂන් එකක් තියෙනවා. ඒ කැල්කියුලේෂන් එක කට්ටිය ලේසි වෙනවා. මෙන්න මේ පොත තිබ්බොත් ලඝු වාස්තු කියන පොත මේ පොතේ තියෙන ඒ chart ටිකක් ඒ chart ටික යූස් කරාම අපිට ලේසියෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මේ පොත අපිට මහරගමින් ගත්තා. ඒ කියන්නේ මහරගම ඔෆිස් එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් සරසොයි බුක් ෂොප් වල මේ පොත සාමාන්‍යයෙන් තියෙනවා. ඒ වගේ තැනකිනුත් ගන්න පුළුවන්. මම අද කරන විදිහට ඔය කට්ටියට ඒ වර්ගය ගලප ගන්න. එහෙම නැත්නම් එකස් විහිම් කිරීම කරන්න අනිවාර්යයෙන් මේ පොත තියෙන්න ඕනේ ළඟ. හඳහනක් ගත්තාම අපිට ඒකෙන් ගෘහ හිමියාගේ නැකත හොයාගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද කියලා නිවසේ නැකත හොයාගන්න කියන එක. සාමාන්‍ය නිවසේ නැකත හොයාගන්න අපි මූලික කරගන්න වර්ග අඩි ගාන. මේ වර්ග අඩි ගාන හොයාගන්නකොට අපි කාපෝච් එක වැරෙන්ඩා එක අතෑරලා නිවසේ වර්ග අඩි ගාන තමයි හොයාගන්නේ. මේ වීඩියෝ එක මම හුඟක් තියරි පැත්තට බර වෙන්න තමයි මේක කතා කරන්නේ. ඊට පස්සේ කරන වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ප්‍රැක්ටිකලි මේ දේ කරන්න කියලා. තවත් වැදගත් කාරණයක් තමයි නිවසේ නැකතයි ජන්ම නැකතයි. ඒ කියන්නේ ගෘහ හිමියාගේ නැකතයි එකක්ම වෙන්න බෑ. එහෙම වෙන්නේ නැති වෙන්න තමයි අපි මේ කැල්කියුලේෂන් එක කරන්නත් ඕනේ. හරි මේක තේරුම් ගන්න පොඩි උදාහරණයක් කරමු. අපි හිතමු අපි නිවසක් හැදුවා. ඒකේ අර කාපෝච් එකයි වැරෙන්ඩා එකයි අඩු කරාම වර්ගඩි 1500ක් තියෙයි කියලා අපි උපකල්පනය කරමු. හරි ඊට පස්සේ අපි බලන්න ඕනේ මේ වර්ගඩි 1500ට අර 11 පොරොන්දම තියෙන්නේ. ඒ පොරොන්දම් 11 හරියට ගැලපෙනවද කියලා. ඒකට අපි කරන්න වෙන්නේ 11 පොරොන්දමට එක පොරොන්දමට එක කැල්කියුලේෂන් එක ගන්න තියෙනවා. ඒ කැල්කියුලේෂන් ටික කරලා තමයි අපිට බලන්න වෙන්නේ ඒ එක පොරොන්දම හරියට ගැලපෙනවද කියලා. නමුත් මෙන්න මේ පොතේ අපිට මෙන්න මෙතන පිටු අංක 9 ඉඳන් 22 වෙනකන් chart එකක් දීලා තියෙනවා. අපි මෙන්න මේ වර්ග අඩි ගානකට අපේ ගෘහ හිමියාගේ නැකතත් එක්ක නිවස නැකත ගැලපුවොත් ඒකෙන් අපිට ඔටෝමැටිකලිම අනිත් 11 පොරොන්දමේ තියෙන අනිත් ටික ඔක්කොම ගලපා ගත්තා හැකි මෙන්න මේ තියෙන නැකත හරියට ගලපා ගත්තොත් ඒක කරන විදිහ අපි දැන් බලමු. හරි අපි උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම හිතමු. අපි හිතමු වර්ග අඩි 1500ක් ගයක් තියෙනවා කියලා. එතකොට අපි දන්නවා ඒ නිවසේ වර්ග අඩි ගාන 1500 ඒකට හරියන අපි නැකතක් තමයි ඊට පස්සේ හොයාගන්න ඕනේ. ඒක කරන්නේ මෙහෙමයි මේ chart එකේ මෙන්න මෙතන තියෙන 1500 ඒ කියන්නේ මේ වර්ග අඩි ගාන මෙතනම පල්ලෙහාට දීලා තියෙනවා. ඒකේ වර්ග අඩි 1500ට ළඟම තියෙන වර්ග අඩි 1501. ඒ 1500කට මෙන්න මෙතනින් මෙතන නැකත තියලා තියෙනවා දෙට කියලා. මෙන්න මෙහෙන් 1500ක මේ රෝ එකද ගියාම මෙතන කොලම් එකට ගියාම මෙතන දෙට කියලා තියෙයි. ඊට පස්සේ අපි බලන්න ඕනේ අපි හොයාගත්තනේ පුනාවාස කියලා ගෘහ හිමියාගේ නැකත. ඒ පුනාවාස කියන එකයි දෙට කියන එකයි ගැලපෙනවද කියන එක බලන්න ඕනේ. ඒක බලන්න මේකම chart එකක් දීලා තියෙනවා. හරි මේ තමයි ඒ chart එක. ඒ chart එක තියෙන්නේ මේ පොතේ 99 වෙනි පිටුවේ. අපි මෙතනින් ජන්ම නැකත කියන එක හොයාගත්තා පුනාවාස කියලා. මේ ජන්ම නැකත කියන කොලම් එකේ පල්ලෙහාට යනකොට අපිට මෙන්න මෙතන තියෙන පුනාවාස. ඒ කියන්නේ ජන්ම නැකත පුනාවාස. ඊට පස්සේ අපි මේ පැත්තට ගිහිල්ලා බලන්න ඕනේ අපිට අතන තියාවේ දෙට කියන එකත්නේ. දෙට කියන එක කොතනද තියෙන්නේ කියන එක. හරි මෙන්න මේ විදිහට ගියාම මෙන්න මෙතන තියෙනවා දෙට කියලා. ඊට පස්සේ අපි ආපහු මෙතන උඩට යන්න ඕනේ. මෙතන තියෙන විපත් කියලා. මෙතන අපි ගත්ත අර නැකත් 27 තියෙන්නේ. ඒකෙන් ජන්ම වලට නැකත් 3ක් යනවා. ඊට පස්සේ තියෙන නැකත් ටික මෙන්න මේ විදිහට කොටස් 8කට බෙදලා තියෙනවා. කියන්නේ පරම මෛත්‍රී, මෛත්‍රී සම්පත්, ඡේම, සාධක, විපත්, පත්‍චාරී වද කියලා. ඒකෙන් පරම මෛත්‍රී, මෛත්‍රී සම්පත් කියන තුන තමයි හොඳම. ඊට පස්සේ සාධක ඊට පස්සේ විපත්, පත්‍චාරී වද කියන තුන තමයි අසුබ තුන. ඒතකොට අපි හැම වෙලේම බලන්න ඕනේ මෙන්න මේ පරම මෛත්‍රී, මෛත්‍රී සම්පත් කියන තුනට අපේ පුනාවාස වලට අදාළ වෙන්නේ නැකත ගන්න එක. ඒක කරන්න කොහොමද කියලා අපි ආයෙත් ගමු. දැන් අපි මෙතන ගත්තේ දෙට නැකතනේ. පුනාවාස වලට දෙට විදිහට ආවේ විපත් කියන එක. එහෙනම් අපි මේ නැකත ගන්න බෑ. ඒ කියන්නේ අපිට වර්ග අඩි 1500කට අර ගෘහ හිමියාගේ නැකතත් එක්ක මේ නිවස ගලපන්න බෑ. ඊට පස්සේ තියනාගේ මොකද්ද කියලා අපි දැන් බලමු. හරි මෙතන 1500කින් පස්සේ 1515 තියෙනවා. 1515 තියෙන පුනාවාස. ඒ කියන්නේ ගෘහ හිමියාගේ නැක තමයි. මම කන්නත් කිව්වා ගෘහ හිමියාගේ නැකතයි නිවස නැකතයි දෙකම එක වෙන්න බෑ කියලා. එහෙනම් අපිට වර්ගඩි 1515 කියන එකක් ගන්න බෑ. ඊට පස්සේ අපි 1500 නේ දැන් ගියේ හදලා තියෙන ඊට පස්සේ පොඩ්ඩක් අපි අඩු වගේක් කරන් බලමු. ඒ කියන්නේ 1488. ඒ කියන්නේ බෙරණ. අපි බලමු බෙරණ නැකත කොහොමද තියෙන්නේ කියලා මේ chart එකේ.
පූනාවාස නැකතත් එක්ක බෙරණ තියෙන්නේ කොතනද කියලා බලමු. බෙරණ නැකත. හරි. පූනාවාස වලට බෙරණ නැකත තියෙන්නේ පත්තිදාරී. ඒ කියන්නේ ඒකත් අපිට ගන්න බෑ. ඊට පස්සේ අපි ආපහු chart එකට ගිහින් බලන්න ඕනේ කොතනද තියෙන්නේ කියලා අපිට ගන්න පුළුවන් අංගයක්. අපි ගන්නේ 1488. ඊට පස්සේ අපි 1501ක් බලුවා 1515ක් බලුවා. ඒ තුනම ගන්න බෑ. අපි දැන් බලමු 1528 ගන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ දෙනට පුනාවාස වලට දෙනට තියෙන්නේ කොතනද කියලා බලමු නැකත. හරි. පුනාවාස වලට දෙනට ඒ කියන්නේ මේ කොලම් මේ රෝ එකේ කොතනද ඒක තිබ්බනම් හරි. ඒ කියන්නේ දෙනට කියන්නේ මෛත්‍රී. එතකොට අපිට පුනාවාස කියන එකට දෙනට කියන එකට මැච් කරගන්න පුළුවන්. මෙතන මෛත්‍රී තියෙන හින්දා. හරි. එතකොට අපිට වර්ගඩි 1528ට අර නිවස සීහුම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ගෘහිමියාගේ නැකතත් එක්ක ගත්තාම වර්ගඩි 1508ට 1528ට මේ නිවස සීහුම් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අර කාපෝචරෙන්ඩා අතහැරියාම එන වර්ගඵලය වර්ගඩි 1528 විදිහට හදා ගන්න පුළුවන්. මොකද වර්ගඩි 1500 තියෙන එක අපිට වර්ගඩි 1528 කරන්න ගැටලුවක් නෑ. පොඩි ගානේ තමයි එකතු වෙන්නේ. මෙන්න මේ විදිහට වර්ගඩි 1528 ගත්තාම අනික 11 පොරොන්දුමේ අනික් ටික තියෙන්නේ. අනික් ටික ඔටෝමැටිකලිම ඕකේ වෙනවා. නැත්නම් අපි මේ වර්ගාඩියෙන් වර්ගාඩියට මේ ටික කැල්කියුලේෂන් එක කරලා බලන්න ඕනේ. ඒ කියන්නේ වර්ගාඩිය 1500ට කොහොමද 501ට කොහොමද 502ට කොහොමද 503ට කොහොමද අඩු වෙනවා නම් 499ට කොහොමද 498ට කොහොමද අන්න ඒ විදිහට වර්ගාඩියෙන් වර්ගාඩිය කැල්කියුලේෂන් එක කරලා බලන්න ඕනේ 11 පොරොන්දුම ගැලපෙනවද කියලා. නමුත් අපි මේ chart එක පාවිච්චි කරලා මේ වර්ගාඩිය ගන්නකොට ඕකේ කරගත්තොත් අපිට එහෙම බලන්න ඕනේ. මෙතන ඕකේ වුණා නම් අපිට හරියටම කිව්වේ ඒකේ ගෘහිමියාගේ නැකත නිවස නැකතට සීහුම් වුණා කියලා. අන්න ඒ විදිහට තමයි අපි ගෘහිමියාගේ නැකත නිවස නැකතට ගලපගන්නේ. මේකේ තවත් තුඟක් ප්‍රැක්ටිකල් කාරණා තියෙනවා. මේ ප්‍රැක්ටිකල් කාරණා මම ඊළඟ වීඩියෝ එකදී ගේන්න. මම හිතනවා මම කරපු කැල්කියුලේෂන් එක කට්ටියට බේසික් අයිඩියා එකක් එන්න ඇති කොහොමද මේ දේ කරන්න කියන එක. ඉතින් ඔය කට්ටියට මේක ගැන අනිවාර්යෙන් ගැටලු සහගත තැන් තව තියෙන්න පුළුවන්. ඒවත් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒකට ඒ කමෙන්ට් වලට උත්තරත් එක්ක අපිට පුළුවන් ඊළඟ වීඩියෝ එක මීට වඩා තව හොඳට මේ ගැන වැඩිපුර අධ්‍යයනය කරලා කරන්න. හරි. එහෙනම් මේ වීඩියෝ ගැන හිතේදී අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔය කට්ටිය තියෙන ගැටලු ටික අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. හොඳයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත